iBond කියලා පිළිගන්නවා Peacock Graphic Studio YouTube channel එකට ඔයාලා සියලු දෙනාම. මගේ නම සජිත් ප්‍රියංකර. ඔයාලට මතක ඇති මම මාස කිහිපයකට උඩදී දාපු මෙන්න මේ වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එක බලපු ගොඩ දෙනෙක් මගෙන් කමෙන්ට් කරලා ඉල්ලලා තිබුණේ fiverr ගැන බින්දුවේ ඉඳලා කියලා දෙන වීඩියෝ සීරීස් එකක් කරන්න කියලා. ඉතින් මම දවස් කිහිපයකට පෙර දැම්ම මෙන්න මේ community post එක. ඉතින් මේකිනුත් වැඩි පිරිසක් ඉල්ලලා තිබුණේ fiverr වීඩියෝ සීරීස් එකක්. ඉතින් මම හිතුවා fiverr ගැන මම දන්න දේවල් මේ විදිහට ඔයාලත් එක්ක ෂෙයා කරගන්න ඕන කියලා. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. මම දන්නවා ඉතින් fiverr ගැන මූලික දැනුමක් තියන අය තමයි මේ වීඩියෝ සීරීස් එකත් එක්ක එකතු වෙලා ඉන්නේ. ඒ වුණත් අලුතෙන්ම fiverr ගැන හොයන කෙනෙක් මේ වීඩියෝ එකට ඇවිල්ලා ඉන්නවා නම් එයාට තේරෙන විදිහට fiverr ගැන බින්දුවේ ඉඳන්ම උගන්වන්න ඕන නිසා fiverr ගැන පොඩි හැඳින්වීමක් කරන්න. අපි මුලින්ම බලමු fiverr කියන නමේ තේරුම මොකක්ද කියලා. fiverr කියන්නේ පහට වැඩ කරන පුද්ගලයා. එහෙමත් නැත්නම් පහට වැඩ කරන ස්ථානය කියන එක තමයි මේ fiverr කියන එකෙන් කියවෙන්නේ. මේ වෙබ්සයිට් එක ආරම්භ වෙලා තියෙන්නේ 2010. ඉතින් එතන ඉඳලා දැන් අවුරුදු 12ක් විතර මිනිස්සු අතර මේ වෙබ්සයිට් එක ශීඝ්‍රයෙන් ප්‍රචලිත වෙලා තියෙනවා. ඉතින් ඒක අපිට පැහැදිලිව බලා ගන්න පුළුවන් Google Trend වලට ගියාම මෙන්න මේ විදිහට මිනිස්සු මේක හොයන එක ශීඝ්‍රයෙන් වර්ධනය වෙලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ කොරෝනා කාලේ තමයි මේ වෙබ්සයිට් එක ගැන වැඩිපුරම සර්ච් කරලා තියෙන්නේ. මොකද මිනිස්සු ගෙදර ඉඳන් කීයක් හරි හොයාගන්න try කරන නිසා වෙන්නේ නැති මෙහෙම වෙලා තියෙන්නේ. ඉතින් මේ වෙබ්සයිට් එක අපිට කොටස් දෙකකට බෙදන්න පුළුවන් seller සහ buyers කියලා. ඇත්තටම fiverr කියන්නේ මොකක්ද? ඒක අපිට පැහැදිලි කරගන්න පුළුවන් හොඳම උදාහරණය තමයි පොළ කියන ස්ථානය. අපි පොළකට ගියොත් එකම භාණ්ඩේ විවිධ මිල ගණන් වලට විකුණන වෙලෙන්ද අපි මේ පොළේ බලා ගන්න පුළුවන්. ඉතින් fiverr කියන්නේ සරල සේවාවක් හෙවත් මයික්‍රෝ ජොබ් තපේන ඔන්ලයින් මාකට් ප්ලේස් එකක්. ඉතින් තවත් විදිහකට කිව්වොත් අන්තර්ජාලයේ පිහිටි වෙබ් අඩවියක ස්වරූපයකට සරල සේවාවන් විකුණන ඔන්ලයින් වෙළඳ පොළක් කියලා අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් ඒකට හේතුව තමයි fiverr වල තියෙන ජොබ් වලින් 90%ක් තියෙන්නේ කාලය හා ශ්‍රමය අවම කරගෙන කරන්න පුළුවන් ජොබ් වීම. නමුත් ෆ්‍රීලාන්සර් සයිට් වල තියෙන ජොබ් මීට හත්පසින්ම වෙනස්. මොකද මේ වගේ සයිට් වල වැඩ කරන්න අපිට යම්කිසි ශාස්ත්‍රයක දැනුම හා පළපුරුද්ද අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ඊට අමතරව මේ වෙබ්සයිට් හරහා ජොබ් එකක් ගන්න ඉතාමත් අමාරුයි. නමුත් අපිට පුළුවන් අපිට හරියන ජොබ් එකක් සේවාවක් ලබා දීලා fiverr එක හරහා කිසියම් මුදලක් උපයා ගන්න. හරි අපි දැන් fiverr සයිට් එකට ගිහින් බලමු. fiverr සයිට් එකේ ප්‍රධාන කැටගරි 9ක් තියෙනවා. ඒ වගේම මේ කැටගරි ඇතුලේ මේ වගේ සබ් කැටගරි විශාල ප්‍රමාණයක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් මේ ඕනම කැටගරි එකක් යටතේ සේවාවක් විකුණන්න. මේ සේවාවකට අපි කියනවා ගිග් එකක් කියලා. ඉතින් ඔයාට පුළුවන් මේ ඕනම කැටගරි එකකට අදාළ ගිග් එකක් හදලා මේ සයිට් එක විකුණන්න. ඒත් එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. මම ඉදිරි වීඩියෝ වලින් ඔයාලට කියලා දෙනවා මොන කැටගරි එකකට අදාළ සේවාවන් විකුණලාද අපිට පහසුවෙන් මුදල් උපයන්න පුළුවන් කියලා. ඉතින් මේ කොරෝනා කාලේ ගොඩක්ම ප්‍රචලිත වෙච්ච මාතෘකාවක් තමයි මේ අන්තර්ජාලය හරහා මුදල් උපයනවා කියන එක. ඉතින් අන්තර්ජාලය හරහා fiverr භාවිතයෙන් මුදල් උපයන එක හරියට කරන්න නම් ඔයා ළඟ තියෙන්න ඕන ගුණාංග තුනක් මම දකිනවා. ඒ ගුණාංග තුනෙන් පළවෙනි එක විදිහට මම දකින්නේ fiverr site එක සම්බන්ධ හොඳ දැනුමක් ඔයා ළඟ තියෙන්න ඕනේ. ඒ කිව්වේ මූලික දැනුම. ඕඩර් එකක් කොහොමද දෙන්නේ? බයගේ ආකර්ෂණය දිනා ගන්න පුළුවන් විදිහට කොහොමද අපි ගිග් එකක් නිර්මාණය කරන්නේ? ගිග් එකක් SEO කරන්නේ කොහොමද? අපි උපයපු මුදල් කොහොමද බැංකුවට ගන්නෙ? වගේ fiverr සම්බන්ධ මූලික දැනුම ඔයා ළඟ තියෙන්න ඕනේ. ඉතින් ඒ වගේම තමයි දෙවෙනි එක විදිහට මම කියන්නේ ඔයාලට මොකක් හරි සේවාවක්. ඒ කියන්නේ අපි සපයන සේවාව සම්බන්ධව අපි ළඟ හොඳ එක්ස්පීරියන්ස් එකක් තියෙන්න ඕනේ. ඒකේ උදාහරණයක් විදිහට ඔයා ලෝගෝ ඩිසයින් හරි ෆොටෝෂොප් සම්බන්ධ ගිග් එකක් හරි දාලා තියෙනවා නම් ඔයාට ඕඩර් එකක් ආවම වටේ යන්නේ නැතුව බය ඉල්ලන දේ හරියටම දෙන්න පුළුවන් විදිහට ඔයා ළඟ ඒ සම්බන්ධ දැනුම තියෙන්න ඕනේ. ඒ කියන්නේ වැරදියට වටහා ගන්න එපා. මේක කැම්පස් ගිහින් ගන්න පුළුවන් දැනුමක් නෙවෙයි. ඔයා fiverr එකේ ඉඳලා බයස්ලත් එක්ක වැඩ කරනකොට ඒක ඉබේම ඇති වෙන හැකියාවක්. ඉතින් ඊළඟට අපි ළඟ තියෙන ඕන ගුණාංගය තමයි ඉංග්‍රීසි දැනුම. ඉතින් ඉංග්‍රීසි තමයි අපි බය කෙනෙක් එක්ක අදහස් සුවමාරු කරගන්න භාවිතා කරන එකම භාෂා මාධ්‍ය. ඉතින් ඒක නැතුව මුකුත් අපිට මේ fiverr site එකේ කරගන්න බෑ. ඉතින් ඉංග්‍රීසි දැනුම නැති අය බය වෙන්න එපා. මමත් ඉංග්‍රීසි ගොඩක් දන්න කෙනෙක් නෙවෙයි. මම ඒකට සොලියුෂන් එකක් ඔයාලට දෙනවා ඉදිරි වීඩියෝ වලදී. ඉතින් මම මේ කියපු කරුණු තුන ඔයා ළඟ තියෙනවා නම් බය වෙන්න දෙයක් නෑ. ඔයාට පුළුවන් fiverr එකේ වැඩ කරගෙන යන්න. ඉතින් මේ එක ගුණාංගයක් හරි ඔයා ළඟ නැත්නම් ඔයාට තමයි මේ channel එක වැදගත් වෙන්නේ. ඒ නිසා channel එක subscribe කරලා මගෙත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මම මේ කියපු ගුණාංග සියල්ල ඔයා ළඟ මම ඇති කරනවා. ඉතින් මේ වීඩියෝ සීරීස් එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන මාතෘකා ටික මම මේ විදිහට පෙළගැස්සුවා. ඉතින් වීඩියෝ එකින් එක කරගෙන යද්දී මේ පිළිවෙල සමහරක් විට වෙනස් වෙන්න පුළුවන්. මොකද මම බය රික්වෙස්ට් ගැන ඔයාලට වීඩියෝ එකක් ඉදිරියට කරන්න ඉන්නවා නම් ඊට කලින් ඕඩර් එක ආවොත් මට ඕඩර් එක කරන වීඩියෝ එක මුලින් ගේන්න වෙනවා. මොකද ඒක පරක් වෙන නිසා. ඉතින් මම පෙළගස්සපු
මාතෘකා ටික මෙන්න මේ විදිහට තියෙනවා. මුලින්ම මම හැඳින්වීම ගත්තා. ඉතින් හැඳින්වීම තමයි මේ වීඩියෝ එක. ඊළඟට අපි කතා කරන්න ඉන්නේ හොඳ යූසර් නේම් එකක් කොහොමද තෝරගන්නේ කියන එක. ඊට පස්සේ යූසර් නේම් එකට ගැලපෙන Gmail account එකක්. ඊළඟට හොඳ profile picture එකක් තෝරා ගැනීම හා SEO කිරීම. ඊට පස්සේ how to create Fiverr account 2022. ඒ කියන්නේ 2022ට ගැලපෙන විදිහට කොහොමද Fiverr account එකක් හදන්නේ කියලා මම මුලින්දම කියලා දෙනවා. Fiverr account එකේ තියෙන skill, education, certificate වගේ දේවල් add කරන්න. ඒව කොහොමද මම කරන්න කියලා ඔයාලට මුලින්දම කියලා දෙනවා. ඊට පස්සේ gig title and keyword research කොහොමද අපි කරන්නේ? keyword දාලා කොහොමද gig එකේ title එක හදාගන්නේ? gig description එක හදාගන්නේ කොහොමද? ඒ වගේ දේවල් මම මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඊට පස්සේ gig image එකක් කොහොමද අපි නිර්මාණය කරන්නේ Photoshop භාවිතයෙන් සහ gig image එක කොහොමද අපි SEO කරන්න කියලා කතා කරනවා. ඊට පස්සේ gig description භාවිතය gig description එකක් කොහොමද නිර්මාණය කරන්නේ සහ ඒක SEO කරන විදිහත් කතා කරනවා. ඉතින් අපි හදාගත්තු සියලුම දේවල් එකතු කරලා gig එකක් කොහොමද නිවැරදිව හදාගන්නේ කියන එක කතා කරනවා. ඊට පස්සේ overview එක සම්පූර්ණ Fiverr site එක සම්බන්ධ අස්ලක් මුල්ලක් නැර මම හැමදේම මේ වීඩියෝ වලින් කතා කරනවා. ඉතින් මේ එක වීඩියෝ එකකින් මේ දේවල් කතා කරන්න බැරි වෙයි. overview කිව්වහම ඒක කොටස් දෙක තුනකට බෙදෙන්න ඉඩ තියෙනවා. ඉතින් මාතෘකා ටික මම මේ විදිහට පෙළගස්සා ගත්තේ. ඊට පස්සේ buyer request එකක් කොහොමද හරියට දාන්නේ කියලා buyer request සම්බන්ධ සියලුම දේවල්. ඒ කියන්නේ template එකක් හදාගන්න තැන ඉඳන් සියලුම දේවල් මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඊට පස්සේ order එකක් ආවට පස්සේ කොහොමද අපි ඒ buyer එක්ක communicate කරන්නේ? order එක හරියට වෙලාවට යවන්නේ කොහොමද? ඒ වගේ දේවල් මම මේ වීඩියෝ එකෙන් කතා කරනවා. මීට අමතරව Fiverr account කිහිපයක් අපි කොහොමද නිවැරදිව නඩත්තු කරන්නේ? ඒ කියන්නේ ඔයා දන්නවා එක්කෙනෙකුට එක Fiverr account එකක් භාවිතා කරන්න පුළුවන්. ඒත් මේක භාවිතා කරන්න පුළුවන් ක්‍රම තියෙනවා. අපි ඒවා මේ වීඩියෝ වලින් කතා කරනවා. ඊට අමතරව ලැබුණු මුදල් ලංකාවේ බැංකුවල ගන්න කොහොමද? ඒ වගේම PayPal account එකක් කොහොමද ලංකාවේ විදිහට හදාගන්නේ? ඒ වගේ දේවල් මම මේක ඇඩ් කරලා නැහැ. මෙතන තියෙන බොහොම සුළු මාතෘකා ප්‍රමාණයක්. ඉතින් වීඩියෝ සීරීස් එක යනකොට මීට වඩා වීඩියෝ වැඩි වෙයි. ඉතින් අපි බලමු ඉදිරියට කොහොමද මේ දේවල් දිගටම කරගෙන යන්නේ කියලා. channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. bell button එක බලලා all කියන එක select කරලා තියාගන්න. මම වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට notification එකක් ගෙන්න ගන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. ඔබට සුබ දවසක්.